Hi riders, ඉතින් අද ගෙනාවේ හෙල්මට් ඕඩර් එක වීඩියෝ එකක්. ඉතින් මේක දැන් මේ ඩුබායි ඉන්න මල්ලි කෙනෙක් එයාගේ අයියා කෙනෙක්ට යවන හෙල්මට් එකක්. ඉතින් මේ කස්ටමර් අපෙන් රික්වෙස්ට් කරා මේකට බ්ලැක් වයිස් එකක් දාලා දෙන්න කියලා. ඉතින් මේ විදිහටම අපි හෙල්මට් එකට බ්ලැක් වයිස් එකක් දැම්මා එක්ස්ට්‍රා ෆ්‍රී වයිසස් වලින්. 100% විශ්වාසනීය කුරියර් සර්විස් එකකින් අපි ලංකාව පුරා ඩෙලිවර් කරනවා කැෂ් ඔන් ඩෙලිවරි ඔප්ෂන් එකත් එක්ක. ඉතින් මේ හෙල්මට් පැක් කරද්දී අපි මොනිටර් මේ හෙල්මට් බොක්ස් එක හොඳට සීල් වෙන්න පැක් කරනවා. ඒකදී අපි ෂොප් එකේ ඩීටේල්ස් උයි ට්‍රැකින් කෝඩ් එකයි අපි පැහැදිලිව දැන් කීප එක සඳහන් කරනවා. ඊට පස්සේ අපි ආයෙ මේක රීපැක් කරනවා තවත් ටැග් පැකින් එකකින්.